අයිබෝවන් හැම දෙනාටම I-TEC Electronic channel එකෙන් අද ඔයාලට කියලා දෙන්නේ heater repair සම්බන්ධව. මේ heater එක tower brand එකට අයිති වෙන heater එකක්. අපි බලමු මොකක්ද මේකේ ප්‍රශ්නේ කියලා. මේ තියෙන්නේ tower heater එක. මේ heater එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට කළු වෙලා තියෙනවා. right? මේ විදියට කළු වෙලා තියෙනවා නම් ඔයාලා පිටින් බැලුවම ඔයාලට විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් මේ විදිහට මේ කළු වෙලා තියෙනවා මේ මොඩල් එකේ. දැන් මේක මේ මොඩල් එකට අදාළ ෆෝල්ට් එකක් විතරක් නෙමෙයි නිසා ඔයාලා මේ ගැන දැනුවත් වෙන්න ඕන කියලා හිතෙච්ච නිසා මම ඔයාලට කියලා දෙනවා. මේ තියෙන්නේ කළු වෙච්ච ලයින් එක. ඇයි මේ විදිහට කළු වුනේ? අපි දැන් මුලින් ඉඳලා කතා කරොත් හීටර් එකක මෙතන දීලා තියෙනවා මේ water in කියලා. මෙතන ඉන්ලට් කියලා. මේ water inlet ලයින් එකෙන් වතුර ලයින් එක ආවට පස්සේ මෙන්න මේ විදිහට ගමන් කරලා මේ විදිහට ඇවිල්ලා මේ බැරල් එකේ මේ පිරිලා මේ ඊට පස්සේ තමයි වතුර ලයින් එක මේ ලයින් එක දිගේ එළියට යන්නේ. රත් වෙච්ච වතුර ලයින් එක මේ විදිහට එළියට යන්නේ මේ ලයින් එකෙන්. right? මේ විදිහට එළියට යන ලයින් එකේ වතුර නැති වුණොත් තමයි මෙන්න මේ ප්‍රශ්නේ එන්නේ. right? වතුර නැති වුණොත් මෙන්න මේ විදිහට මේ හීටර් එක මේ බඳ කොටස මේ විදිහට කළු වෙනවා. right? මේ විදිහට බඳ කළු වෙන්න නම් වතුර නැති වෙන්නත් ඕන. right? වතුර තියෙන හීටර් එකක මොනම වෙලාවකවත් මේ විදිහට කළු වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි හීටර් එක මේ කොටස කියන්නේ මේ ප්ලාස්ටික් වලින් හදලා තියෙන කොටස රත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය ටෙම්පරේචර් එකකට රත් වුණත් ඇරෙන්න මේ උණු වෙන්න තරම් රත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ වතුර තියෙන නිසා වතුර මේක සර්කල් එක දිගට ලයින් එක යනවනේ. ඒ කියන්නේ මෙහෙන් එනවා මේ විදිහට යනවා. මේ විදිහට යද්දි වැඩි වෙලාවක් වතුර ලයින් එක තියෙන්නේ නැති නිසා ගොඩක් හීට් වෙන්නේ නැහැ. එතකොට හීට් වෙන්නේ වතුර මේක ඇතුලේ රැඳුනොත් විතරයි. right? වතුර මේක ඇතුලේ රැඳුනොත් හීට් වෙනවා කියලා කියන්නේ මේකේ ඇතුලේ ඕවර් හීට් යනවා. ඒ කියන්නේ මේ ඕවර් හීට් ගියොත් මේ විදිහට කළු වෙනවා. ඕවර් හීට් යන හේතුව තමයි වතුර ලයින් එකේ වතුර එන්නේ නැහැ. වතුර ලයින් එකේ වතුර එන්නේ නැත්නම් ඕෆ් වෙන්න තමයි මේකෙදි සෙන්සර් සර්කිට් එකක් දාලා තියෙන්නේ. මේකෙදි සෙන්සර් සර්කිට් එකක් දාලා තියෙනවා. මේ සෙන්සර් සර්කිට් එකේ කන්ට්‍රෝලින් නැති වුණොත් තමයි මේ ප්‍රශ්නේ එන්නේ. මේ ප්‍රශ්නේ සෙන්සර් සර්කිට් එකේ කන්ට්‍රෝලින් නැති වුණොත් දෙවෙනි සේෆ්ටි එක විදියට මෙතනින් දාලා තියෙනවා ඕවර්ලෝඩ් එකක්. මේ තියෙන්නේ ඕවර්ලෝඩ් එක. right? මේකෙදි දීලා තියෙනවා ටෙම්පරේචර් එකක්. මේ ටෙම්පරේචර් එකට එහා පැත්තට ගියොත් මේ හීටර් එකෙන් ඉලෙක්ට්‍රිකල් ඒ කියන්නේ මේ සම්පූර්ණ ඉලෙක්ට්‍රොනික පරිපථයෙන් ඕෆ් වුනේ නැත්නම් දෙවෙනි ස්ටේජ් එක විදියට මෙතන සර්කිට් එකෙන් ඕෆ් වෙනවා. නමුත් සමහර අවස්ථාවලදී මේ කන්ට්‍රෝලින් සර්කිට් එකට මා දාලා තියෙන මේ ඉලෙක්ට්‍රිකල් ඕවර්ලෝඩ් එක වැඩ නොකරන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ මේවා ක්‍රියා විරහිතයි. නමුත් කන්ටිනියු තියෙනවා. දැන් මේක කන්ටිනියු තියෙනවා. නමුත් ඒ අවශ්‍ය ටෙම්පරේචර් එකේදී ඕෆ් වෙලා නැහැ. ඒ කියන්නේ අපි මේක ටෙම්පරේචර් එක 85 තියෙන්න ඕන කියලා මේක 85ට ඇවිල්ලත් මේක ඕෆ් වෙලා නැහැ. මේක ඉලෙක්ට්‍රිකල් ස්විච් එකක්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික පද්ධතියක් සම්බන්ධ නැහැ. මෙයාට පුළුවන් මේක ඕවර්හීට් එක ටෙම්පරේචර් එක 85ට වඩා එහාට ගියොත් මෙයා සම්පූර්ණයෙන්ම තනියම පුළුවන් මෙයාට මේ කට් ඔෆ් කරන්න. ස්විච් එකක් වගේ ටෙම්පරේචර් එකට ඕවර් ටෙම්පරේචර් ගියොත් මෙයා ඕෆ් වෙන්න පුළුවන්. නමුත් මේ මොඩල් වල බහුතරයක් ඒවයි. මේ සර්කිට් එක වැඩ නොකරන අවස්ථා අපිට බහුලව හම්බෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මෙන්න මේ කොටස ප්‍රමිතියෙන් තොරයි. ගොඩක් ඒවයි මේ කොටස ප්‍රමිතියෙන් තොර නිසා තමයි මේ ප්‍රශ්නෙට මේ හීටර් එක මේ ගොදුරු වෙලා තියෙන්නේ. හේතුව තමයි ටෙම්පරේචර් එක දැන් මේක දීලා තියෙනවා මේ මැටීරියල් එකට දාරන්න පුළුවන් ටෙම්පරේචර් එක අපි 85යි කිව්වොත් මේක දීලා තියෙන්නේ 85ට. 85ට එහා පැත්තට ගියොත් මේ සර්කිට් වලින් ඕෆ් වුනේ නැති වුණොත් මෙයාට පුළුවන් වෙන්න ඕන මේක හීටර් එකේ පවර් කට් කරන්න. ඒ විදිහට වැඩ නොකරපු නිසානේ මේ විදිහට මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. දැන් ඒකත් අපි කතා කරා. ඒ කියන්නේ මේක ටෙම්පරේචර් එකට ඕවර්හීට් වුණා දෙවෙනි සේෆ්ටි එකට මේක තියෙනවා. right? ඊට පස්සේ දැන් ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් සේෆ්ටි එක තියෙන්නේ කොහෙන්ද කියලා බලමුකෝ. ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් සේෆ්ටි එක තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා රීඩ් ස්විච් එකයි මැග්නට් එකයි කියලා කොටස් දෙකක්. right? මෙතන රීඩ් ස්විච් එකයි මැග්නට් එකයි කියලා කොටස් දෙකක් තියෙනවා. මැග්නට් එකේ මේ විදිහට උඩට ගියාට පස්සේ රීඩ් ස්විච් එකෙන් රීඩ් කරගන්නවා වතුර ලයින් එකේ වතුර ආව කියලා. කියන්නේ වතුර ප්‍රෙෂර් එකට මැග්නට් එක උඩට යනවා. ඊට පස්සේ මේකෙන් රීඩ් කරගන්නවා දැන් ලයින් එකේ වතුර එනවා හීටර් එකට පවර් දෙන්න සුදුසුයි කියලා. මේ සුදුසු තත්ත්වය ආවට පස්සේ කන්ට්‍රෝලින් සර්කිට් එකෙන් තීරණය කරනවා හීටර් එකට කන්ට්‍රෝලින් වෝල්ටේජ් එකක් දෙන්න. හීටර් එකට කන්ට්‍රෝලින් වෝල්ටේජ් එකක් දෙන්න ලෑස්ති කරලා තිනවා. අපි බලමු මොකද්ද මේ රීඩ් ස්විච් එක කියන්නේ මොකද්ද මේ මැග්නට් එක කියන්නේ කියලා. right? මේ තියෙන්නේ මැග්නට් එක. right?
මේක තියෙන්නේ මේ බටේ ඇතුලේ. මේක තියෙන්නේ මේ බටේ ඇතුලේ එනවා. මෙතනින් රීඩ් ස්විච් එක මේ ප්ලාස්ටික් කොටස ඇතුලේ තියෙන මේ රීඩ් ස්විච් එක. මේ රීඩ් ස්විච් එකෙන් රීඩ් වුණා. මේ දෙකේ කන්ටිනියු එක ඇති වෙලා මෙතනින් එන ලයින් එක මෙතෙන්ට පාස් වෙනවා. රයිට්. මේක සරල සර්කිට් එකක්. රයිට්. මෙතනින් එන ලයින් එක මෙතනින් පාස් වෙලා මේකෙදී වතුර ලයින් එක මේකේ තියෙන බරට වතුර රතුර වෙච්ච එකම මේකේ තියෙන බරට මේක පල්ලෙහාට වැටෙනවා. වතුර වල තියෙන ප්‍රෙෂර් එකට මේක උඩට යනවා. රයිට්. අන්න ඒ විදිහට මේක රීඩ් කරගන්නවා. රයිට්. තවත් දෝෂයක් තියෙනවා. දැන් මේ කන්ට්‍රෝලින් සර්කිට් එකෙන් රීඩ් කරලා මේකෙදී කන්ට්‍රෝලින් වෝල්ටේජ් එකක් මේ හීටර් එකට ලබා දෙනවා කියලා කිව්වනේ. රයිට්. තවත් කිව්වොත් දැන් මේ කන්ට්‍රෝලින් වෝල්ටේජ් එක දැන් මෙතනදී රීඩ් ස්විච් එකෙන් එන සිග්නල් එක මෙතනින් කන්ට්‍රෝලින් වෝල්ටේජ් එකක් එක්ක ට්‍රැක් එක හරහා මේකට කියනවා ට්‍රැක් එක කියලා. මේ ට්‍රැක් එක හරහා හීටරේට පවර් එක දෙනවා. රයිට්. මේ පවර් එක හීටරේට දෙනකොට සම්පූර්ණ 230ම ලබා දෙන්නේ නැහැ. ඊට කන්ට්‍රෝලින් වෝල්ටේජ් එකක් තමයි ලබා දෙන්නේ. මේ කන්ට්‍රෝලින් වෝල්ටේජ් එක ලබා දෙද්දී මේ සර්කිට් එකේ දෝෂයකට මේකෙදි උපරිම පවර් එක මේ ට්‍රැක් එකට ඔන් දෙනවා. ඒකෙදි ගොඩක් වෙලා එක දිගට වැඩ කරොත් මේකද මේ විදියට උණු වෙන්න විදියකුත් නැහැ. මොකද හේතුව තමයි වතුර ලයින් එකේ වතුර තියෙනවා. රයිට්. වතුර ලයින් එකේ වතුර තියෙනවා. මේ විදියට එක දිගටම දුන්නත් මේකෙදි මුකුත් වෙන්නේ නැහැ. වතුර නැති වුණොත් මේ සර්කිට් එක ආන්සර් කරන්නේ නැහැ නේ. මේ සර්කිට් එක ආන්සර් කරන්නේ නැහැ වතුර නැති වුණොත්. මොකද මේකේ අන්ඩර් කන්ට්‍රෝල් නේ තියෙන්නේ. එතකොට තමයි මේ විදියට මේ ප්‍රශ්නේ ඉන්නේ. ඔයාලට හීටර් එකක් භාවිතා කරනවා නම් හොඳම දේ තමයි මේ ඉලෙක්ට්‍රොනික පද්ධතියවත් මේ සර්කිට් එකවත් ෂුවර් නොකරන්නේ නැතුව ලයින් එකේ වතුර දීලා හීටර් එක ස්විච් කරන්න ඕන. කියන්නේ හීටර් එකට පවර් දෙන්න ඕන ලයින් එකේ වතුර දීලා. ඒ විදිහට භාවිතා කරොත් මේ කියන දෝෂ කිසිම දෙයක් මේ හීටර් වලට සිද්ධ වෙන්නේ නැහැ. වතුර ටැප් එක ඇරලා තමයි හීටර් එකේ පවර් එක දෙන්නේ. එහෙම කරොත් මේ සර්කිට් වලින් මොනම දේ ප්‍රශ්නයක් ආවත් මේ විදිහට හීටර් එකක් ඩැමේජ් වෙන්නේ නැහැ ලේසියෙන්. ඒ කියන්නේ හීටර් එකක් ඩැමේජ් වෙනවා නම් ඩැමේජ් වෙන ප්‍රධානම හේතුව තමයි වතුර නැතුව හීටර් එක ඔන් වුණොත් විතරයි. එහෙම නැතුව හීටර් එකක් සාමාන්‍ය ලේසියකින් ඩැමේජ් වෙන්නේ නැහැ. ෆැක්ටරි ෆෝල්ට් එකක් කලාතුරකින් වෙන්න පුළුවන්. නැත්නම් බහුතරයක්ම සිද්ධ වෙන්නේ මෙන්න මේ කන්ට්‍රෝලින් සර්කිට් එකකින් කන්ට්‍රෝලින් නැතුව යනවා. කන්ට්‍රෝල් නැතුව වෙච්ච ගමන් වතුර තිබුණත් නැතත් හීටරේට පවර් යනවා. ඒක තමයි ගොඩක් සිද්ධ වෙන්නේ. අන්න ඒක නිසා මෙතනදී ට්‍රැක් එක කියන එක මේ තියෙන ට්‍රැක් එක මේ තියෙන මෙන්න මෙතන. රයිට්. මේ ට්‍රැක් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ට්‍රැක් එකේ තියෙනවා පොඩි පින් එකක්. මේ තියෙන්නේ මෙන්න මේ පොඩි පින් එක. මෙන්න මේ පොඩි පින් එක මේ අනිත් දෙකට වඩා මේ පින් එක පොඩි. මේ පින් එක මෙන්න මේ විදිහට ගලවන්න පුළුවන්. මේ විදිහට ගලවන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගැලවුවට පස්සේ හීටරේට කරන්ට් එක යන්න බෑ. රයිට්. මේ විදිහට මේ පින් එක ගැලවුවට පස්සේ හීටරේට පවර් යන්න බෑ. ඒ කියන්නේ හීටරේට කරන්ට් එක යන්න බෑ. මේ රෙඩ් ලයිට් එක පත්තු වෙන්න බෑ. රයිට්. රෙඩ් ලයිට් එක මේකට පත්තු වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ කොටස පිච්චිලා තියෙනවා. ඔයාලට මේක I-TEC එකෙන් මිලදී ගන්න පුළුවන්. රයිට්. මෙතනදී මේක ගැලවුවට පස්සෙත් කරන්ට් එක එනවා නම් අනිවාර්යයෙන්ම මේ කොටස සවුත් වෙලා තියෙනවා. මේක දුන්නට පස්සේ කරන්ට් එක එනවා නම් අනිවාර්යයෙන් මෙතන කන්ට්‍රෝල් සර්කිට් එකේ ප්‍රශ්නයක් තියෙනවා. රයිට්. මම මේක සම්බන්ධ කරනවා නැවතත්. අපි එතනත් කතා කරා. රයිට්. ඊට පස්සේ තියෙනවා මෙතන කන්ට්‍රෝලින් සර්කිට් එක. මේ තියෙන්නේ මෙන්න මේ ප්‍රීසෙට් එක. මේ තියෙන්නේ ප්‍රීසෙට් එක. මේ ප්‍රීසෙට් එක. මේ ප්‍රීසෙට් එකේ ගොඩක් වෙලාවට සිද්ධ වෙනවා මේ ප්‍රීසෙට් එකේ උපරිම අගය ඇවිල්ලා තියෙනවා. එහෙමත් නැත්නම් අගම අගයට ඇවිල්ලා තියෙනවා. එතනින් එහාට වෙනස්කමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ වගේ දෙයක් තියෙනවා නම් ඒ කියන්නේ උපරිම අගයට වෙලා තියෙනවා හීටර් එක කන්ට්‍රෝල් වෙන්නේ නැත්නම් මෙන්න මේ කොටසත් ඔයාලා චෙක් කරන්න ඕන. රයිට්. මෙන්න මේ විදියට ඔයාලට ප්‍රධාන වශයෙන් කන්ට්‍රෝල් සර්කිට් එක ඒ වගේම මේ මෙතන තියෙන 104 කැපැසිටර් එක ඒ වගේම ට්‍රැක් එක ඔන්න ඔය කියන ප්‍රධාන කාරණා තමයි මේක හීටර් එකක් මේ විදියට සවුත් වෙන්න ප්‍රධාන වශයෙන් ඔයාලට බලපාන්නේ. අනිත් එක තමයි මේ හීටර් එකේ මොන ප්‍රශ්නේ තිබුණත් හීටර් එක මේ වතුර ලයින් එකේ රයිට් වතුර ලයින් එකේ හරි ඒ කියන්නේ හොඳ ප්‍රෙෂර් එකක් තියෙන්න ඕන ලයින් එකේ වතුර ලයින් එකේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් වතුර බේරෙන ගානට වතුර ඇවිල්ලා හරියන්නේ නැහැ. මොකද මේ ලයින් එකේ මෙතනින් එන්න ඕන මේ මැග්නට් එකත් අරගෙන මේක උඩට විශ්ෙන්න තරම් ප්‍රෙෂර් එකක් තියෙනවනේ. ඒ වගේම මේක ඇතුලේ තියෙන මේ දඟරයක්. මේක ඇතුලේ දඟරයක් තියෙනවා. ඒ දඟර දිගේ වතුර කැරකිලා මේ විදිහට එළියට එන්න ඕන. ඒකට යම්කිසි ප්‍රෙෂර් එකක් ඕන. සාමාන්‍ය මේ ගෙවල් වල පොඩි ප්‍රෙෂර් එකක් තියෙන තැනකට හීටර් එකක් හයි කරා මේ වගේ ඩැමේජ් වෙන්න පුළුවන්. රයිට්. පොඩි ප්‍රෙෂර් එකක් තියෙන තැනකට මේක ඩැමේජ් වෙන්න පුළුවන්. හේතුව තමයි ලයින් එකේ වතුර ප්‍රෙෂර් නැහැ. තව කාරණාවක් තියෙනවා මේ විදිහට මේ හීටර් ඩැමේජ් වෙන්නේ. ඒක තමයි සමහර පළාත් වල වතුර වල මේ
බැඳෙනවා. කිවුල බැඳෙනවා කියලා කියන්නේ. අන්න කිවුල බැඳෙන එක බලපානවා හීටර් වලට. හේතුව තමයි කිවුල බැඳුනම සිද්ධ වෙන්නේ මොකද්ද? කිවුල බැඳුනම සිද්ධ වෙන්නේ මේ බට ඇතුලේ තියෙන කුහරය පුංචි වෙනවා. මේ බට ඇතුලේ තියෙන කුහරය පුංචි වෙනවා. පුංචි වෙනවා මොකද්ද වෙන්නේ? හරියට වතුර ලයින් එක මේකේ හරහා ගමන් කරන්නේ නැහැ. අනිත් එක තමයි මේක හීටර් එක. මේ හීටර් එක ඇතුලේ මේ අර කිවුල බැඳෙනවා. බැඳුනම මොකද්ද වෙන්නේ? හීටර් එකේ රස්නය වතුරත් එක්ක හරියට සම්බන්ධතාවය අඩු වෙනවා. වතුරත් එක්ක සම්බන්ධතාවය අඩු වෙනවා කියන්නේ හීටර් එක ඕවර්හීට් යනවා. මම කියවනේ වතුර තියෙන්න ඕන. වතුරත් එක්ක හොඳට මේක ගැටෙන්න ඕන රස්නේ. එතකොට තමයි හීටර් එකේ තියෙන රස්නේ වතුරට උරාගන්නේ. එහෙම නැති වුණොත් කියන්නේ කිවුල බැඳිලා මේක මඩ වගේ මේක ඇතුළට ගියොත් එහෙම වෙන්නේ මේක දැන් මොකද අපිට සුද්ධ කරන්න ක්‍රමයක්වත් නැහැනේ. මෙතනින් ගලවලා හොඳ හයි ප්‍රෙෂර් එකක් අල්ලන්න ඕන මොනවා හරි මේ හයි ප්‍රෙෂර් එකක් අල්ලලා මේක සුද්ධ කරන්න තමයි වෙන්නේ. එහෙමත් බෑ මොකද සමහර ඒවා මේ ලයින් එක ඇතුලේ ගියාට කොච්චර කරත් අර කිවුල කැඩෙන්නේ නැහැ. එතකොට සිද්ධ වෙනවා අපේ වර්ක්ෂොප් එකට දාලා ඔයාලට මේකේ හීටර් බැරල් එක රිපෙයාර් කරගන්න පුළුවන් අපිට කියලා. එතකොට ඔයාලා මේ හීටර් බැරල් එක රිපෙයාර් කරලා නැවත පාවිච්චි කරන්න පුළුවන්. රයිට්? අන්න ඒ කියන දේවල් මේ හීටර් වලදී ගොඩක් බලපානවා. අනිත් එක තමයි වතුර ලයින් එකේ රොඩු තිබුණොත් ලයින් එකේ රොඩු තිබුණොත් මේ මෙතන මේ ලයින් එකෙන් ඇතුළට වතුර ගමන් කරනවා. මේ ලයින් එකේ රොඩු තියෙනවා. රොඩු තිබුණොත් එහෙම ඒත් මේකේ හීටර් බැරල් එක ට යන වතුර ප්‍රෙෂර් එක එළියට එන්නේ අඩු වෙන. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් විශේෂම කාරණාව තමයි මෙතේ අපි දැන් සම්බන්ධ කරනවානේ මේ ෂවර් එක. මේ ෂවර් එකේ හොඳට ප්‍රෙෂර් එක එන්නේ නැත්නම් ඒ හීටර් එක භාවිතා කරන්න එපා. හේතුව තමයි මේ ෂවර් එකේ හීටර් එක හොඳට ප්‍රෙෂර් එක එන්නේ නැහැ කියන්නේ අනිවාර්යයෙන්ම මේ හීටර් එකට ඉක්මනින් රිපෙයාර් එකක් එනවා. මොකද හීටර් එක තමයි මේ යුනිට් එකේ වටිනාම අංගය. මේ වටිනාම අංගයේ හීටර් එක උනම මේ හීටර් එක අපි පරිස්සම් කර ගන්න ඕන. ඒ කියන්නේ හීටර් එක පරිස්සම් කර ගන්නවා කියන්නේ හරියට ප්‍රෙෂර් එකක් නැත්නම් මේ හීටර් වල ඒ හීටර් එක ඉක්මනට රිපෙයාර් වෙනවා. මං හිතන්නේ ඔයාලට පැහැදිලි වෙන්න ඕන. අද මගේ කාරණාව උනේ ඇයි මේ හීටර් එකක මේ විදියට බැරල් එක ඩැමේජ් වෙන්නේ කියන එක. මං හිතන්නේ අද I-TEC Electronic channel එක බලන ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා මේ හීටර් රිපෙයාර් සම්බන්ධව. මතක් කරනවා අපේ I-TEC Electronic channel එක හරහා අමතර කොටස් මිලදී ගන්න පුළුවන්. රයිට්? ඒ වගේම අපේ ආයතනයට ගෙනල්ලා රිපෙයාර් කරගන්නත් පුළුවන්. ඒ වගේම අපේ වෙබ්සයිට් එක හරහත් ඔයාලට මේ අයිටම් බලන්න පුළුවන්. මිලදී ගන්නත් පුළුවන්. ඒවත් ඔයාලට මතක් කරනවා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ඔයාලට අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. අදට වීඩියෝ එකේදී ඔයාලා ඉගෙනගත් දේවල් ඇරෙන්න ඔයාලට මෙතනින් මීට වඩා දෙයක් දැනගන්න නම් ඔයාලට කමෙන්ට් එකක් හරහා පමණයි අපිට උදව් කරන්න පුළුවන්. දුරකථනය හරහා අපිට උදව් කරන්න විදියක් නැහැ. හේතුව තමයි මම නෙවෙයි ෆෝන් ආන්සර් කරන්නේ. ඒක නිසා ඔයාලට මට හැමතිස්සෙම ඔයාලට සම්බන්ධතාවය දෙන්න අමාරුයි. ඒක නිසා ඔයාලට තියෙන ප්‍රශ්න කමෙන්ට් එකකින් දාන්න. අපි ඒ කමෙන්ට් වලට අදාළව වීඩියෝ සකස් කරලා ඔයාලට රිපෙයාර් කියලා දෙන්න පුළුවන්. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic channel එකත් එක්ක සම්බන්ධ වෙලා හිටියද.